minasan konnichiwa. භාෂාව කතා කරනකොට පේපර් එකකට උත්තර ලියනකොට ගොඩාක් වැදගත් දෙයක් තමයි මේ නිපාත කියලා කියන්නේ. එතකොට ජපන් භාෂාවේ නිපාත ගණනාවක් තියෙනවා. ඕ නිපාතය, දේ නිපාතය, ගා නිපාතය මේ වගේ නිපාත ගණනාවක් ජපන් භාෂාවේ තියෙනවා. එතකොට ජපන් භාෂාවෙන් කතා කරන්න, එතකොට පේපර් එකට ආන්සර් ලියන්න, මෙන්න මේ වගේ දේවල් වලට නිපාත හරියට හසුරවන්න ඉගෙන ගන්න එක ගොඩක් වැදගත් වෙනවා. අද මම කියලා දෙන්න හදන්නේ මේ නිපාත ගණනාවෙන් දේ නිපාත කොහොමද හරියට භාවිතා කරන්නේ, මොන වගේ තැන්වලටද මේ දේ නිපාතය යෙදෙන්නේ කියලා. මේ දේ නිපාතේ භාවිතා කරන අවස්ථා ගණනාවක් තියෙනවා. ඒකට පළවෙනි අවස්ථාව තමයි අපි මොනා හරි ක්‍රියාවක් කරනකොට, මොනා හරි දෙයක් කරනකොට ඒ දේ කරන්න අපිට සමහර වෙලාවට එක එක වස්තුන් ඕන වෙනවා. එක එක දේවල් අවශ්‍ය වෙනවා. එතකොට මේ ජපන් භාෂාවේදී අපි මොනා හරි ක්‍රියාවක් කරන්න, මොනා හරි දෙයක් කරන්න භාවිතා කරන වස්තුව පිටිපස්සෙන් දේ නිපාතේ භාවිතා කරනවා. උදාහරණයක් විදිහට මෙහෙම බලන්න. ජපන් ජාතිකයෝ හෂි වලින් බත් කනවා. එතකොට එයාලා බත් කන්න ආධාර කරගන්නවා හෂි. එතකොට මෙන්න මේ හෂි කියන එක පිටිපස්සෙන් දේ නිපාතේ පාවිච්චි කරනවා. නිහොන්ජින් වා හෂි de gohan no tabemasu. ඊපස්සේ තව උදාහරණයක් ගත්තොත් එහෙම අපි හැමදාම දුම්රියෙන් පාසල් යනවා. එතකොට පාසල් යන්න ආධාර කරගන්නවා දුම්රිය කියන දේ. එතකොට ඒක කියන්නේ වතෂි තචිවා මයිනිචි දේන්ෂා de ගක්කෝ e ikimasu. අපි හැමදාම දුම්රියෙන් පාසල් යනවා. එතකොට පාසල් යන්න දුම්රිය ආධාර කරගන්නවා. මේ දේ නිපාතේ පාවිච්චි කරන භාවිතා කරන ඊළඟ අවස්ථාව තමයි කවුරු හරි කෙනෙක් මොකක් හරි ස්ථානයක මොනවා හරි ක්‍රියාවක් කරමින් ඉන්නවා නම්, කර ඉන්නවා නම් ඒ ක්‍රියාව කරන ස්ථානෙ පිටිපස්සෙනුත් දේ නිපාතේ පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට ඇය පුස්තකාලයේ පොතක් කියවමින් ඉන්නවා. නැත්නම් ඇය පුස්තකාලයේ පොතක් කියවනවා. එතකොට පොත කියවන්නේ කොහෙද? මේ පුස්තකාලේ. එතකොට ඒ ක්‍රියාව දැන් සිදු වෙමින් පවතින්නේ. එතකොට කවුරු හරි මොකක් හරි ස්ථානයක මොනවාම හරි ක්‍රියාවක් කරනවා නම් ක්‍රියාව කරන ස්ථාන පිටිපස්සෙන් දේ නිපාතේ පාවිච්චි කරනවා. කනෝජෝ වා තොෂොකන්දේ හොන්නොයොමිමස්. ඇය පුස්තකාලයේ පොතක් කියවනවා. ඊට පස්සේ තව උදාහරණයක් ගත්තොත් එහෙම ළමයි උද්‍යානයේ සෙල්ලම් කරමින් ඉන්නවා. එතකොට ඒක ජපන් වලින් කියනකොට උද්‍යානය කියන එක පිටිපස්සෙන් දේ නිපාතේ පාවිච්චි කරන්න ඕනි. ඒකට හේතුව තමයි ඒ සෙල්ලම් කරන ස්ථානයේ පිටිපස්සෙන් ක්‍රියාව කරමින් ඉන්න ස්ථානෙ පිටිපස්සෙන් දේ නිපාතේ පාවිච්චි වෙනවා. කොදොම තචිවා කොෙන්දේ අසොන්දේ ඉමස්. කොදොම තචිවා කොෙන්දේ අසොන්දේ ඉමස්. ළමයි උද්‍යානයේ සෙල්ලම් කරමින් ඉන්නවා. තව උදාහරණයක් ගත්තොත් එහෙම අම්මා කුස්සියේ කෑම හදනවා. ඒතකොට අම්මා කුස්සියේ කෑම හදනවා කියනකොට කෑම හදන්නේ කොහෙද? කුස්සියේ. එතකොට මේ කුස්සිය කියන්නේ දයිදොකොරෝ කියන එක පිටිපස්සෙන් දේ නිපාතේ පාවිච්චි කරනවා. හහවා දයිදොකොරෝ de riori o tsukurimasu. අම්මා කුස්සියේ කෑම හදනවා. මෙන්න මේ විදිහට අපි හරි කවුරු හරි කෙනෙක් මොනා හරි ස්ථානික මොනා හරි ක්‍රියාවක් කරනවා කියලා කියනකොට අන්නේ ක්‍රියාව සිදු කරන ස්ථානෙ පිටිපස්සෙන් දේ නිපාතේ භාවිතා කරනවා. මේ දේ නිපාතේ භාවිතා කරන ඊළඟ අවස්ථාව තමයි දැන් අපි එක එක අමුද්‍රව්‍ය භාවිතා කරලා එක එක නිෂ්පාදන කරනවා. එතකොට ඒ අවසාන නිෂ්පාදනයේ දිහා බලලා මේක හැදුවේ මෙන්න මේ අමුද්‍රව්‍ය වලින් කියලා පැහැදිලිවම කියන්න පුළුවන් නම් ඒ කියන්නේ ඒක හදන්න භාවිතා කරලා තියෙන අමුද්‍රව්‍ය වලට භෞතික වෙනස් වීමක් සිද්ධ වෙලා නැත්තම් අන්න ඒ වගේ අවස්ථාවල වලින් කියන අදහසින් මේ දේ නිපාතේ පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට ලී වලින් පුටු හදනවා. එතකොට පුටුවක් දිහා බලලා කියන්න පුළුවන් අපිට ඒ පුටුව හදලා තියෙන්නේ ලී වලින් කියලා. එතකොට ඒ කියන්නේ ඒ පුටුව ලීයට වෙනසක් වෙලා නැහැ. ඒ ලීයට භෞතිකව වෙනසක් වෙලා නැහැ. එතකොට ලී වලින් පුටුව හදනවා කියනකොට අර වලින් කියන අදහස තියෙන තැනට දේ නිපාතේ පාවිච්චි කරනවා. මේ විදිහට සයිමොකුදේ ඉසුවෝ චුකුරිමස්. ලී වලින් පුටුව හදනවා. ඒ තව උදාහරණයක් ගත්තොත් එහෙම ලී වලින් මේස හදනවා. සයිමොකුදේ තේබුරු ඕ චුකුරිමස්. එතනදී
අර අවසාන ප්‍රතිඵලේ අවසාන නිෂ්පාදනයේ දිහා බලලා මොනවැන්ද ඒක හදලා තියෙන්නේ කියලා අමුද්‍රව්‍ය මොනවද කියලා කියන්න පුළුවන් නම් අන්න ඒ වගේ අවස්ථාවල මෙන්න මේවැ මේ දේ හදනවා කියන වලින් යන අදහසිනුත් දේනිපාති පාවිච්චි කරනවා. මේ දේනිපාති භාවිතා කරන තවත් අවස්ථාවක් තමයි අපි සරල වාක්‍ය දෙකක් එකට සම්බන්ධ කරන තනි වාක්‍යයක් සකස් කරනකොට මේ සරල වාක්‍ය දෙකේ සම්බන්ධක පදයක් විදිහට දේනිපාති පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙන්න මේ වාක්‍ය දෙක අපි සම්බන්ධ කරමු. එකක් තමයි මම ශිෂ්‍යයෙක් වේ. ඊළඟ වාක්‍ය තමයි මම ශ්‍රී ලාංකිකයෙක් වේ. එතකොට මම ශිෂ්‍යයෙක් වේ කියලා චපන්නලින් කියන්නේ කොහොමද? වතශිවා ගකුසේ දෙස්. ඊපස්සේ මම ශ්‍රී ලාංකිකයෙක් වේ කියලා කියන්නේ වතශිවා සුරිලංකා ජින්දෙස්. එතකොට මෙන්න මේ සරල වාක්‍ය දෙක දේනිපාති දාලා සම්බන්ධ කරනවා අපි වතශිවා ගකුසෙයිදේ සුරිලංකා ජින්දෙස්. මම ශිෂ්‍යයෙක් ශ්‍රී ලාංකික. තව උදාහරණයක් ගත්තොත් එහෙම ඔහු කරුණාවන්ත වෛද්‍යවරයෙක් වේ. එතකොට කරුණාවන්ත කියන්නේ ශින්සෙත්සුනා. එතකොට කරේවා ශින්සෙත්සුදේ ඉෂාදෙස්. තව උදාහරණයක් ගත්තොත් එහෙම මේ මල සුදුවේ මේ මල ලස්සන වේ. ඔන්න ඔය පද දෙක නැත්නම් සරල වාක්‍ය දෙක අපිට එකට එකතු කරලා මේ මල ලස්සන සුදු එකක් වේ කියලා කියන්න පුළුවන්. නොහනවා කිරෙයිදේ ශිරොයිදෙස්. මේ මල ලස්සන සුදු එකක් වේ. එක වාක්‍යයක් තමයි මේ මල ලස්සනයි කියන එක. ඊළඟ එක තමයි මේ මල සුදුයි කියන එක. ඔන්න ඔය වාක්‍ය දෙක සරල වාක්‍ය දෙක දේනිපාතයෙන් සම්බන්ධ කරලා කිව්වා මේ මල ලස්සන සුදු එකක් වේ කියලා. එතකොට මේ දේ දාලා වාක්‍ය දෙකක් සම්බන්ධ කරනකොට දැනගන්න ඕනි දෙයක් තමයි මේ දේ නිපාතය යොදලා සම්බන්ධ කරන්න පුළුවන් දෙස් වලින් අවසාන වෙන. එතකොට දෙස් එකට කලින් නාම පදයක් හෝ නාකියෝෂයක් තිබ්බොත් විතරයි. ඊකියෝෂයක් තිබ්බොත් දේ දාලා සම්බන්ධ කරන්න බෑ. ඒ වගේම ඔය ක්‍රියාපද තියෙනවා නම් ඒවත් දේ වලින් සම්බන්ධ කරන්න බෑ. එක්කෝ දෙස් වලින් අවසන් වෙන්න ඕනි. දෙස් එකට කලින් නාම පදයක් හරි ඊට පස්සේ නාකියෝෂයක් හරි තියෙනවා නම් විතරයි දේ දාලා මේ වාක්‍ය සම්බන්ධ කරන්න පුළුවන්. මේ දේනිපාත භාවිතා කරන ඊළඟ අවස්ථාව තමයි ස්වාභාවික සංසිද්ධියක්. එහෙම නැත්නම් මොනවා හරි දෙයක් මොකක් හරි අවස්ථාවක් නිසා මොනවා හරි දෙයක් කරන්න වුණා එහෙම නැත්නම් සිදු වුණා කියලා කියනකොට නිසා කියන අදහසින් භාවිතා කරනවා. ඒ කියන්නේ ඒ අවස්ථාව එහෙම නැත්නම් ඒ සිදුවිච්ච දේ පිටිපස්සෙන් දේනිපාත දානවා නිසා කියන අදහසින්. ඒක උදාහරණයක් එක්ක බලමු. එතකොට පැහැදිලි වෙයි. මේ කම්පාව නිසා ගොඩනැගිලි කඩාගෙන වැටුණා. භූමිකම්පාව නිසා තමයි ගොඩනැගිලි කඩාගෙන වැටුනේ. එතකොට ඒ අවස්ථාව තමයි භූමිකම්පාව. එතකොට ඒක පිටිපස්සෙන් දේනිපාත යොදනවා නිසා කියන අදහසින් ජිෂින්දේ බීරුගා තවරේ මෂ්තා. භූමිකම්පාව නිසා ගොඩනැගිලි කඩාගෙන වැටුණා. තව උදාහරණයක් ගත්තොත් එහෙම අසනීපය නිසා රැකියාව නිවාඩු ගත්තා. අසනීපය නිසා රැකියාව නිවාඩු ගත්තා. එතකොට බ්යොකිදේ ශිගතෝ ඕ යසුමි මෂ්තා. බ්යොකිදේ ශිගතෝ ඕ යසුමි මෂ්තා. මේ විදිහට ස්වාභාවික සංසිද්ධියක් වෙන්න පුළුවන්, මොකක් හරි අවස්ථාවක් නිසා වෙන්න පුළුවන්. නිසා සිදුවිච්ච දේ නැත්නම් සිදු කරන්න උන දේ කියන්න දේනිපාතය නිසා කියන අදහසිනුත් භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ජපාන් වලින් කතා කරනකොට වාක්‍ය වලට ගැළපෙන විදිහට ඒ තැන් වලට අපිට දේනිපාතය දාන්න පුළුවන්. ඒකම මම හිතනවා අද කියා දීපු ටික ඔයාලට හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙනම් ආයෙ දවසක මේ වගේම අලුත් පාඩමකින් හම්බ වෙනකම් සයෝනරා.